channel එකෙන් එන Python lesson series එකේ 26 වෙනි වීඩියෝත් එක්ක. ඉතින් Geek school YouTube channel එකට අලුත් කෙනෙක් අනිවාර්යයෙන් පල්ලෙතර දුබට subscribe button එක දැම්ම press කරන්න. මේ වගේ වීඩියෝ like එකක් දාන්න වගේම වර්තින අදහස් අනිවාර්යයෙන් පල්ලෙන් comment කරන්න අමතක කරන්න එපා. හරි. අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ AND gate එක සහ OR gate එක ගැන. ඉතින් AND gate එක කියන එකේ තේරුම තමයි අනිවාර්යයෙන්ම දෙකම එක වුණොත් විතරයි අපිට ලැබෙන output එක එක වෙන්නේ. සරලම කියනවා නම් AND gate එකේදී උදාහරණයක් විදිහට AND gate එකේදී බිංදුව 1 කියන දෙක ගියොත් අනිවාර්යයෙන්ම වෙන output එක බිංදුව 1 2ක් ගියොත් විතරයි 1 කියලා එන්නේ. ඒ වගේ OR gate එකේදී දෙකකින් ඕනම එකක් එක වුණොත් ඒ කියන්නේ උත්තරේ එකයි. එතකොට මෙතනදී අපි සමහරකට මේ ගේට්ස් කියන දන්නේ නැති කෙනෙක් නම් මොකද්ද කියලා බලනවා. ඉතින් විශේෂයෙන් වෙන්නේ මෙතනදී AND කියන එක පාවිච්චි කරනවා නම් මේක සහ මේක දෙකම තියෙනවා නම් විතරයි මේ විදිහට එන රිසල්ට් එක true වෙන්නේ. ඉතින් මේ ගේට්ස් දෙක තමයි පාවිච්චි කරන්නේ. හරි. මාර ගන්න. අපි ගත්ත කවුන්ට් එකටම අපි සමාන කරමු 5. ඒ වගේම අපි තව දාමු තමයි ඒ කියලා වේරියබල් එකක් කරගන්න මම මේකේ අගේ දානවා 10 කියලා. 110 කියලා දානවා. ඉතින් මෙතන මම හදනවා ස්ටේට්මන්ට් එක if count is smaller than 10. මෙතන තමයි විශේෂ දේ. මෙතන මම AND කියලා ටයිප් කරනවා. A is විශාලයි. A 100ට වඩා විශාලයි. A is greater than 100. මේක දා 32 තිබ්බට පස්සේ print මොකක් කරේ ABC කියලා මෙතන ලබා දෙමු. ඒ වගේ මෙතන elif count අපි තව දෙකක් ගමු මේකේ තේරෙන වැඩි. මම දාන්නම් මෙතන C සමානයි 12යි D සමානයි 39යි. ඉතින් මෙතන elif C greater than 10 O කියන එක මම මෙතන පාවිච්චි කරනවා. ඒ වගේම මෙතන මම D කියන එකට අපි අරගමු D විශාලයි 50ට වඩා print අපි මෙතන second කියලා දාමු. ඒතර උඩ එකත් එක පැටලෙන්නේ නැති හින්දා ඊට පස්සේ අපි තව else එකක් දාමු. else එකදී print invalid. හරි. බලමු මෙතන මොකද උනේ කියලා. ඔබ පෙරති if count එක 10ට වඩා කුඩා නම් සහ A 100ට වඩා විශාලයි නම් එහෙමනම් print ABC. ඒ වගේම else if කියන කෙටි කරලා තියෙන්නේ මේ else if C 10ට වඩා විශාලයි නම් D 50ට වඩා විශාලයි නම්. එතකොට ඔයාලට තේරෙනවද C 10ට වඩා විශාලයි 12යි. හැබැයි D 50ට වඩා විශාල නැහැ. 39 විශාල නැහැ. හැබැයි මෙතන මේ දෙකේ ඕන එකක් print වුණා නම් අනිවාර්යයෙන් second කියලා තමයි print වෙන්නේ. මේක වැරදි නම් හදිසියවත් මේක හරි ගියොත් මේ පළවෙනියට තියෙන එක හරි ගියොත් පළවෙනියට මොකද දන්නවා පේලියෙන් පේලි තමයි කෝඩ් එක එක්සිකියුට් වෙන්නේ. දැන් පස්වෙනි පේලිය කියුවා හයවෙනි පේලිය කියවලත් මේක හරි නම් මේක print වෙලා program එක නතර වෙනවා. හැබැයි මොන හරි හේතුවක් නිසා මේක වැරදි නම් මේ පල්ලෙහා තියෙන එක රන් වෙනවා. පල්ලෙහාට එන පේලිය ඊට පස්සේ රන් වෙන පටන් ගන්නවා. ඒක නිසා මෙතනදී ඒක ගැන එච්චර හිතන්න යන්න එපා. කොහොම හරි මෙතනදී බලා ගන්න ඕන දේ තමයි මේ තියෙන කවුන්ට්ස් දෙකයි මැද තියෙන ඔපරේටර් එක මොකද්ද? AND කියන එක තියෙන. ඒ කියන්නේ දෙකම එක වෙන්න ඕනේ. මෙතන දෙකකින් එකක් හරි ගියත් හරි මොකද O කියන ගේට් එක තියෙන නිසා. ඉතින් ඒ වගේම else කියලා එකකුත් මම දාලා තියෙන්නේ. මේ else කියන එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මෙතන මොකක් හරි වෙන්න මම දාලා තියෙන conditions වලට අමතරව මොන හරි දෙයක් આવත් ඒකට invalid කියලා පෙන්නන්න. ඉතින් මම හිතනවා idea කෙනෙක් මේ lesson එකේ කොහොමද අපි තවදුරටත් if statement එක elif එක ඒ වගේ මේ දේවල් පාවිච්චි කරන්න කියලා ඒක වීඩියෝ share කරන්න දෙන්නට දැනගන්න. ඔයගේ පළවෙනි තුබට subscribe button press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝස් ගාවටම ගෙන ගන්න බලන්න. අපි ආයතන තුඩි ගාම එක ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.